My father was a musician in Stalingrad. Hello guys, අද ගාඩේ Of his violin. Call of Duty Black Ops නේද මං හිතන්නේ. ඔව්. ඒ ගානේ මේ මිෂන් පිළිවෙලට ගැහුවේ නෑ මචං මේ. එයාට මේක ඉක්මනට ඉවර කරලා දාන්න ඕන මචං. මම මේක ඉඳන් මට හිතුණු වැඩ සෙල්ලම් කරලා දැම්මා. To the Germans. අද තියෙන්නේ මෙන්න මේ මොකයි මිෂන් එක. අපේ රේෂෝන් අයියා ඉන්නවා. Even now, his මචං, music still haunts මේක රෙකෝඩ් කරද්දි දවස නම් මං බලලා කියන්නම්. The Nazis slit his throat. අද මචං මාර්තු 13 මාර්තු 13 වෙනිදා මේ මම මේක රෙකෝඩ් කර වෙලාවේදී Far Cry 3 වල එපිසෝඩ් එකක් Drago, YouTube එකට අප්ලෝඩ් කරන ගමන් තමයි තියෙන්නේ. such matters. ආපහු බං තව පැය භාගයක් විතර ඇයි වගේ අප්ලෝඩ් වෙලා ඉවර වෙන්න බං. Against their own interests. හරි ඔයාලා කතාවත් අහන්න ඇති මේ මගේ. මූ කිව්ව කතාව නම් අහන්න බැරුව ඇති. මූ බූරුවා වගේ කෑ ගැහුවා. මචං මේ රෙකෝඩ් කරන්නේ මං අලුතෙන් ගත්ත හෙඩ්සෙට් එකේ මයික් එකෙන්. මං මයික් එකක් ගන්න බැරි වුණා. Everything is ඔයාලට සුබ ආරංචියක් තියෙනවා. Victor, මගේ චැනල් එකේ මේ වල වැඩි වීව්ස් තියෙන IDI series එකට time to hunt මේ down the වැඩක් last කරන්න ගිහින් remnants මගේ of the අතින් fascist IDI Reich. එක ඩිලීට් වුණා. Nevsky, grab the හරිද? gear. We are moving out. ඒ කියන්නේ මම ට්‍රැක් එකක් තමයි ගගහ හිටියේ. හරිද? ඔය බයික් එක යන්නත් නෑ නේ මං කියන්නේ IDI 2 නෑ Steam එක ගන්න නෑ. තියෙනවද දන්නේ මං දාලත් නෑ. We were no strangers to මේ cold, but even now, මගේ අතින් ඩිලීට් වුණා. මම ආයෙත් මං ඔය ඉතින් දාපු මිෂන් එක ඉඳන් ගේන්නම්. මොකද මම ආයෙ the events of that day. MB 700 ගාණක් වෙන හින්දා ඒක ආයෙ ඩවුන්ලෝඩ් The කරගෙන hero of එතන Berlin ඉඳන් ආයෙ මං graces දාන්නම්. us with his presence. You're not හරි. tired of ඒ battling? ප්‍රශ්නත් විසඳුණා. As long as Mother Russia මචං has මගේ චැනල් එකේ මොක රීච් අවුලක් ගිහිලා තියෙනවා මේ සකබුන් එකක් වෙලා තියෙනවා මේ සබ්ලා 50ක් වන්න යන්නේ බං මගේ චැනල් එකේ. ඒක හින්දා වෙන්න ඇති. Reznov will do මං as මචං he is කතා told. කරන විදියට මගේ එකේ 100 කී විතර සබ්ලා ඉන්න එක තමයි මං කතා කරන්නේ. හරි. මේ ඒකයි සීන් එක. Dr. Friedrich මම මේක ආතල් එකට කඩන් යන්නේ දැන් මට ඔය වැඩක් නෑ. Man has offered his cooperation to our cause. අඩෝ ගේම් එකේ සවුන්ඩ් එකට ඇහෙනවද? පොඩි දැන් මං හදන්න. අම්මට තාත්තට සිරි වුණොත් එහෙම සෙට්ට පෝච්චි වෙනවා. මේක ටිකක් වැඩි කරලා හරි යන්න. මේ මියුසික් ඒ වැඩක් නෑ. Disobey this order, මචං ඔය ගාන තියන්න ඕනේ හරිද? and you will be shot. නැත්තම් කෙලවෙනවා මට. හරි. නැගගත්තා. යමන්. ගමනට පෙර ගමනේ යන්නේ මොකද යුද්ධයට පෙර ගමනේ යනවා. අඩේ ඉඳන් බං සද්ද ටිකක් වැඩි කරගන්න මාර කරුමයක් වෙලා තියෙන්නේ. මේකේ චුට්ටක් වැඩි කරමු. මේකෙත් ඒ ගාන වගේ තියමු. මියුසික් වොලියුම් මේකේ ඔම තිබ්බ දැන්. මේක චුට්ටක් වැඩි කරමු. හරි. අර චුට්ටක් වැඩි කරොත් එහෙම මට කෙලවෙනවා. මං ඒකයි වැඩි කරේ නැත්තේ. What happened in Stalingrad between you and Dragovich? අම්මට මොකෝ සීන් එක කියලා යනවා අපි. began. අවුලක් නෑ නේද මගේ මයික් එක සොර සොර ගාන්න නැතුව වෙයි කියලා හිතනවා. මං අර කෑල්ල මේක රිකෝඩ් කෑල්ල ගැලෙව්වා මචං. වෙබ් කැම් එක දාලා නෑ මම මේක පේන්නේ නෑ. Not kept. Dragovich and Kravchenko are opportunists. මචං මම අර ලයිව් වෙනවා කියලා මොකක් හරි වීඩියෝ එක කියද? ආ නෑ නෑ ඒක නෑ ඒක ඕනේ නෑ. ඒක මම කපලා දාපන්. ඔක අහගන්න. I've ever known. He fought by my side from the siege of Stalingrad කටවාන් ඉන්නවා අහගන්න ඈ. to the fall of Berlin. මං ඔයා මුකුත් දන්නේ නෑනේ. The wounds he අහගන්න අහගන්න. sustained, ensuring මං මේක ඔය විනාඩි 8ක විතර වීඩියෝ එකක් දාන්න 8ක නම් වෙන්නේ නෑ මගේ ලොවේ ජීවිතේට වීඩියෝ එකක් 8ට හදාන්න අමාරුයි මට. had little මං මගේ ප්ලේනුත් එක IGI නම් හැදුවා. ඒක මොකද එක මිෂන් එක මිෂන් එක මං මේ එක මිෂන් එක ගහන්නම් ඈ. We need Steiner alive! Now move! Both of you! ආ මං හරි මූ. It is good to fight by your side once more. Yes, අඩෝ සවුන්ඩ් ඈ බං. What the fuck oi? Final victory. අඩේ හූටක් පච්චි අර හාල් කරන්න බං. මේ මචං මං සවුන්ඩ් වැඩි කරන්න බයයි බං මේ. වොයිස් ටිකක් හරි. All over this camp. උඹලා කතා කරපන්කෝ. ඒ බං මේ මගේ DPI වැඩි බං. ආ මට හුඩු බං. ඒ බං මගේ DPI වැඩි. බං බං. හරි හරි. මචං මම මේ අපි බ්ලඩ් ගයි බං ඉස්සරහට. බෑ ඌට යන්න බෑ. ආ ඕ ඉතින් අඩෝ බං මම මේ ගේම් එක ගැන කාලෙකින් ගාන්නේ ඕලේ බං. හරි උන්ටත් ගැව්වා. දැන් ඔව් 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 අපේ උන් අපේ උන් අපේ උන්. ඒ මොකෑ බං මේ මොකෑ අඩෝ මට මේ ගේම් එක පුරුදු නෑ බං. එන කාලෙකින් බං මං සෙල්ලම් කරන්නේ. Right before. Do not let them. Serious කියන්නේ බං එනවා කාලෙකින් මේ ගේම් එක සෙල්ලම් කරන්න. පුරුදු නෑ පොඩ්ඩක්. මං ඔව් ඔය මං මේ චැනල් එකට ඔය දැන් ඔය Far Cry 1 එකත් මේ අද දැම්මට බං මේ ඕක බං මාසයක් තිස්සේ මං රෙකෝඩ් කරලා තියාගෙන හිටපු එක. ඒ දාන්න. ඕකේ ඕකේ තප්පරේ කොහොමද බං ඔය අනිත් එක ගනි. ආ පිට හූනලා තියෙන්නේ. අම්මට උඩ මචං අර වර්ල්ඩ් ඇට් එකේ ගියාම මං ආස ගන්න එක තියෙන්නේ ඈ. අඩෝ මං ඒ වගේ පොරොන්දු එක ගේම් එකක්වත් නම් මං ගෙනල්ලා නෑ. Far Cry 4 ගේනවා කිව්වා ඒක නෑ. World at 2 ගහමු කිව්වා ඒක ගහන්න නම් බෑ මචං කොහෙත් නේ. මගේ හાર્ඩ් ඩිස්ක් එක නෑ. මගේ SSD එකක් තියෙන 128 වල දෙකක් ඒක හින්දා මේ මගේ හાર્ඩ් එක කෙලවුණ හින්දා මේකේ පොඩි පොඩි ගේම් ටිකක් ගහමු GB ගණන් අඩු. So හරිනේ. Be careful. There may be more. ඕ ඕ අම්මට හිරු වුණා ග්‍රැනේඩ් එකක් කිසි කරේ බං. මොකේද මේක කපන්නේ? ආ V එකෙන් කපන්නේ බොල. ආ අයියෝ. ඕලේ බං ඕලේ. ඒ බං මේ ඉක්මනට මැරෙන්නේ නෑ නේ බං අපි. දැන් වෙඩි කෑව අම්බානක බං මං. ඒ ග්‍රැනේඩ් එකක් දාපන්. මොකන්න ඔන්න හුයන්න ඉඳී ගැහුවේ. He is not here. They must be මගේ වෙපන් එක දීපන්. ආන් එහෙම. ආ දැන් මොන තූත්තු ගිලේද මම යන්නේ? මේ කරුම මගුලේ DDI කැඩෙන්නේ නෑ බං මේ ග්ලාස් කැඩෙන්නේ නෑ නේ බං. ඒව හදන්න ඕනේ නේ බං හරියටම. හදලා නෑ. ඕවට බයින්න ගිහින් මට කෙලවෙයි දැන්. හතර පාට ගියවා. ආ ඔය දැන් ඔය දැන් මට ආ ලස්සනනේ ලස්සනනේ මයේ මාන සදන්නම් මාන සදන්නම් නම් නම් මාන සදන්නම්. ආ මැරෙනවා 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 කෑවා කෑවා කෑවා. දුවපන් බූරුවා. ආ දැන් යන්නේ අම්මෝ මේ කුක්කුවනේ ගහන්නේ බන්දගෙන. හා ඔය ගැහුවේ ඉතින් ආච්චිට හුන්නන් කිරි අඩෝ මේ Far Cry මං අප්ලෝඩ් කරා කියලා කලින් මම අප්ලෝඩ් කරපු ගමන් ඩිලීට් කරා ලස්සනනේ මාවට දැන් ඩිලීට් කරන සීන් එකක් තියෙන්නේ. ඇයි කියලා වුණොත් Far Cry 3 එකේ අර මුලදී අර කට්ටියක් අර සින්දුවක් ප්ලේ වෙන්නේ ඕන් ඔය සින්දුවත් එක්ක ගෝත පැටියා වගේ මම රෙකෝඩ් කරලා YouTube එකට අප්ලෝඩ් කරා. ඒ සින්දුවට රෙද්ද මගුල කොපිරයිට් ඇති. ආච්චිට හාල් ගන්නවා නේ බං. එතකොට මට ඉතින් මට කැලවුණා වීඩියෝ එක නින්ද ගියා. දැන් ඉතින් මං වීඩියෝ එක අයින් කරා. මේ තියෙන TikTok account එක කෙලව ගන්න ඕනේ නෑ නේ බං මට. ඒ වගේ ඉතින් මම අයින් කරලා දැම්මා. අම්මට තාත්තට තාත්තේ ආ අපේ වෙනවා එන්නේ නේද? ඕ හිමින් ගහපන් හිමින් ගහපන් හිමින් ගහපන්. අයියෝ අපේ අම්මට හුඩු නයි කූඹි වගේ බං. මම යනවා. මේ හුචක් වෙපන් එකේ බුලටුත් ඒ නෑ බං යන්නේ නෙමෙයි. අයියෝ මට මේ මේක පුරුදු නෑ බං දැන්. තවත් දෙක තුනක් ගහන්න එනවා පුරුදු වෙන්න. ආ මේ ඉන්නේ. ග්‍රැනයිට් දාපන් ග්‍රැනයිට් දාපන් ග්‍රැනයිට් දාපන්. ඇක්ටිව් දැන්. ආ ආ ආ ආ ආ ආ මට ඒ බං. ඉන්නවනේ බං මං කීවේ බං මුන් නයි කුඹිගේ යාළුවෝ කියලා. ආයෙම කිව්වේ නෑ නේ අමතක වුණා. එහෙම උන් තමන්. අප්පට යකුන්. මේ මුන් මොනුන්ද බං? මුන් ජපානයේ උන්ද? කපම් කපම් කපපන්. ආ හරි. තෝර මාළු කෑල්ලක් කැපුවා වගේ. ආ උඹලා අත උස්සන් ඒවා තමයි. අනේ අපි නම් මේ වැස්සට. sir. මේකට යන්න ඕනේ. ආ As far නෑ. away from the battlefield as possible. ඒකට තමයි. ඕක මොන කරගන්න? ඕක ලෝඩ් කරපන් අම්මට සී තාත්තට සොරි වෙයි. After this mission, do you think we will go home? I hope so, මේකටත් කියලා වෙයි දන්නේ නෑ මං ඔය බලු කතා කියලා ඉතින්. ආයේ දන්නවනේ මගේ ප්‍රින්සිප් මට අවුල්නේ ආයේ. ඉතින් යන්න බෑ යූරි. ආ ල ල ල ල ඌට ඇහැ කැහුවා ඇහැ කැහුවා ඇහැ කහනවා ඇහැ කහනවා. අඩේ බං මේකේ බං මේ පාට් 2 එකට මාර වැඩ යන්නේ බං වෙලා තියෙන්නේ බං. වීව්ස් දෙකයි නේ ගිහින් තියෙන්නේ දෙන්නේ නේ බං බලලා තියෙන්නේ බං. අඩේ බං මේක බලන එකෙක් නම් තව දෙයක් තුන් පාරක් විතර එක්කෙනෙක් බලන්න. වීව්ස් ටිකක් එන්න මට. ආ ආ ආ අප්පටේ දුවපන් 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 බං මේකෙන් නෙමෙයි කමන්නේ බං දුවපන් මං මැරෙනවා නේ බං. Enemy down! Enemy down කීවා. ඒක යන්නේ. ඕ ඕ ඕ ඕ ඕ ඕ ඕ අම්මේ දාඩියක් දැම්මා. අරයා ආ ඇද්දේ ඇද්දේ දැන් නම් මට ආ හරි රුගල්. ඒ උඩ ටික ගියක් පුතේ. අප්පා අපරාධ අපේ කම් මැරුවේ බං. දැන් ඉතින් මේ හුදා කුවෙන් ගහපන් ආ අරු මට මරනවා කියන්නේ. අරින්නේ නෑ ගහනවා ඈ. ඕබා ඕලි බං යාච්ච ගහන්න එපා යකෝ හිතින් ගහපන්. හරි ඌ ඉවරයි. ආ මං වේ බං. මේ මචං මේ මුන්ගේ මචං ලා මුන්ගේ මචං හමුදාට මේ ආ මුන් කවුද දන්නේ හදන්න මේකට මේ සොල්දාදුවෝ මෙච්චර. යකෝ මෙතනම මැරුණා නේ බං ලක්ෂයක් විතර. වීරියක් කියන්නේ ආ උඹලම කියපන්. උඹ අපේ එකෙක්ද? උඹ අපේ උන් නෙමෙයි. සුදු උන්. පලයන් සුදු උන්. හරි ආවා. Up the stairs. ආ අම්මට මේක AK47 එකක් කියවට බං පිටපලුවක් වගේ නේ බං. මේවා පිටපලු තුවක්කුවක්. අරේ දැන් කොහෙද අනිත් එවුන්? වඩා මං ගත්තට ආ ආ අම්මට උඹ මොකද? ආ පුතා ෂෙරිෆ් කරට වැදුණා පුතා. මේ කාටත් ඉන්න තැන් නෑ වගේ අස්සක රිංගගෙන පරවල්ලා වද දෙන්නම ඉන්නවා. ඉතින් අපිට පව් දෙන්න ඌත් ඉන්නවා. Up the stairs. ආ ආ ආ ආ ආ ආ මොනා කරනවා? ආ ආ උඹ අපේ උන් නෙමෙයි. පල්ල පල්ල පල්ල. ඕ ඒ ඕ ඒ කම්බා කම්බා තෝරමාරු ගහපන්. කම්බා කම්බා ආ ගහපන්. ආ හරි. පුතා ඔක ඔබා ගනින් ඉක්මනට. ආ හරි. ගැහුවා. ආ හරි හරි. ඕන් දැන් හොල්මනක් එනවා අර උට හොල්මන්. ආ උඹ තිබ්බේ වෙඩි. Frederick Stein. අම්මට අපි රේෂෝල් ගෙදර දැන් බං ප්‍රේ කරන්නේ. Do not point that weapon at me. Russian dog! ඌ ෂෙරිෆ් කෙනෙක් තමා නේ. ඉන්ට ඌ ගැට ගහලා ඌ බීඩි බොනවා. You මින්ටකින් will බීඩි. take me to Dragovich. As I looked into the German's eyes, I saw හරි අන්න සුදු වුණා. වෙනදා නම් කළු නේ වෙන්නේ අද සුදු වුණේ. දැන් මොකක් වෙයි දන්නේ. ආ රේෂෝන් බොසාම තමා. Every අම්මට මේ රේෂෝන් බොසා මේ අපිට කියන මතකයක් බොල. අපි මතකයේ ඇතුලේ වෙඩි තියාගත්තේ බොල. දැක්කා නේද බොල ඒකේ කැටි බොල. හරි දැන් විනාඩි කීයක්ද? තාම මන් දන්නේ නෑ. අම්ම ඒවා. අඩෝ බං කරුවලයි බං. Bring your men! What is here that is so මේකත් important? ගහනවද බං? ඔව් ඔකත් General ගහමු නේ බං. Dragovich wishes to make a name for ඔන්න ඕක himself. ගැහුවා ඔන්න ඔහෙ මම මේ දැන්. He believes this outpost අවුලක් නෑ නේ. houses something of great value to ඔන්න the ගැහුවා. motherland. Dragovich and Steiner are talking දැන් like old මොකද friends. වෙන්නේ? I Colombo do not like Colombo this, නෙමෙයි. Reznov. No, I don't. මේ මොකද වෙන්නේ? වීඩියෝ එක බලන්න උඹලා දැන් අහන්නේ මොකද වෙන්නේ මේ වෙලාවේ? ආලා අපිට සැපේ ඉන්නවද? He destroyed and captured. You assured me there would be no problems. I cannot control the actions of the SS, General Dragovich. මුන් නම් කාලා බීලත් දන්නේ නෑ. මුන් කන වෙලාවක් දන්නේ නෑ, බොන වෙලාවක් දන්නේ නෑ. Noble, but futile. ආ Kravchenko, පොඩ්ඩක් Finish ඉන්න. up here. ආ හරි. Reznov, you and your men will lead the way. Yes, sir. අම්මට මේ නැවක් නේද බොල? නෑ බං නැව කොහෙද බං මේ හිමි? Moving out. මෙතන කලින් වතුරේ ඉන්න ඇති. Tell me හිම more වැටලා about your freeze වෙන්න ඇති නේද? association with the Giftiger එහෙම තමා නැත්තන් නෑ උඩින් එන්නේ. 43. Führer realized the ආන් Allies අරුගේ could not be ඔළුවට held නේද මේ back for කඩන් much longer. We began to look for more unconventional solutions. Throughout the war, my own research was focused on chemical weapons. It was meticulous and frustrating work. However, what we finally developed was a weapon more effective than we had ever dared to imagine. The weapon now housed within this vessel. Nova 6. ආ මචං කියන්න බැරුණා බෙන්ච්මාර්ක් පැත්තෙන් දාලා තියෙන්නේ. නැත්තම් හැම අවුල් නේ නැත්තම්. ඕක මම දැම්මෙත් නෑ මචං, මං උදේ වරුවේ ගේම් එක සෙල්ලම් කරා. ඒ වෙලේ දාලා මැෂින් එක ඕෆ් කරේ නෑ. එහෙමම තිබ්බා. එතකොට ඔය තිබ්බ එක තමයි ඔය තියෙන්නේ. නැත්තම් ඕක මං දාන්නේ නෑ. මට ඕක මතක මතක් වෙනවා නම් මද. You still had to find a way to unleash it. ඕක මතක් වෙනවා නම් ආයේ. rockets to be launched ඊයේ රෑට from this කාපුවම මට මතක් outpost. වෙන්න බෑ. The targets were command and control centers. කොහෙටද දැන් මං යන්නේ? Washington මට යන්න DC ඕන පැත්ත. was our first target. Then Moscow. අම්මට හුදු අවුරුද්දට පත්තු කරන්න මං හිතන්නේ යන්නේ. And commendable. අවුරුද්ද ළඟයි නේ බොල. But we were too late. The British මාත් were උනේ upon අයි us and ගාව their bombers crippled the ship. Locked in the මචං ice, බොල අපි ඉදිරියේදී we tried නිවාඩු to කාලයක් salvage what set වෙනවා. we could. එතකොට ආයේ පැල් පොදියන් වෙලා බලන්න වීඩියෝ දාන්න මං Germany හිතන් had ඉන්නවා. surrendered, and a Russian ආ flag හිටපන්කො. flew over අපි Berlin. Nero The ගහනවා SS had ඉදිරියට ඈ, orders Nero. to destroy the ship if ඒකයි we were මචං අර අර attacked. Far Cry 4 වගේ වෙයි හිතන්නේ. They failed. The ඒක explosives were ගහනවා never කියලා මගේ තව සති දෙකක් This තියෙන මට is කල් it. දෙන්න. Reznov, මේ මගුල ඉවර කරලා Open the Far Cry door. 3 ඉවර වෙලා එද්දි ජාමේ කැට ගැහෙනවා. එතකොට ගේම ගහගත්ත ඇයි. එතකන් චන් චුණ්ඩක් ඉන්න ඈ. කරකෝපංකෝ. කෙලිම පයිප සීන් එකේ මුන් ඉන්නේ. එනිමිද එනිමිද? කළු වුණා. අද දැන් සුදු වුණේ. මට තප්පරයක් දෙන්න බොයිස්. ඔතන We had cut scene එකක් found යන්නේ. what we were looking for. මං ලයිට් එක දාලා ඉන්නම්. Nova 6. The German weapon of mass destruction now belonged to Mother Russia. Or so it seemed. Our victory was to be short-lived. Dragovich wanted to see the effects of the poison firsthand. Hello boys. It was also an opportunity ඉතින් මොකද to වෙන්නේ remove Colombo? a thorn in his side. I had long known of their distrust. අම්මට අපිව අල්ලාගෙන නේද බොලේ? Were. කෙලත් කිසි වුණා බොලේ. It was a betrayal. අඩේ බොල. I should have foreseen. අපි ඉක්මනට සබ්ලා 50 ගහමු ඈ. 50යි කේනේ මේ ඊයේ නිකන් නෝමල් සබ් 50. ගහමු ඈ. Dmitri Petrenko was a hero. He deserved the hero's normal death. Sub 50ක් ගහමු ඈ. මචං මං හෙඩ්සෙට් එකේ අන්බොක්සිං එකක් ගේන්නද? ඕනේද උඹලට? Instead of giving his life for the glory of the motherland, he died for nothing. උඹලට ඕනේ නෑ මං මේ වීඩියෝ එකේ අන්තිමේට පොඩක් උඩින් අල්ලන අර ටිකක් ෆෝන් එකෙන් අර ටිකක් කරක පොඩි රැන්ඩම් ලුක් එකක් දාන්නම්. එච්චරයි. He should have random එක died නෙමෙයි in නේ බයි Berlin. ඒකට කියන්නේ. ක්ලෝස් අප් එකක්. ආ. එහෙම එකක් පෙන්නන්නම් As ඈ I අන්තිමේට. watched my closest පොඩක් ඔය වීඩියෝ එකක් දාන්නම්. it became තප්පර ගානක. clear we were not the only ones අන්තිමේට මේ වීඩියෝ එක ඉවර කරාට පස්සේ දාන්න. The Western Allies circled. ඒක ඕනේ නෑ මම ඒක වෙනම ගේන්නම් ඈ. මේක ඉවර වෙන්නේ නෑ මට මේක එක ප්ලේ කරන්න. හරි ඉවර වුණා. Of course, Dragovich, of course. Kravchenko and Steiner scattered බයි ඒක like leaving ඊළඟ me video එකට ඊළඟ වීඩියෝ එක ගේන්නම්. to contain හරිද? ඊළඟ වීඩියෝ එකට ඊළඟ වීඩියෝ British එක ගේන්නම් commandos ඈ. assaulting our positions! මුන් ස්ටක් වෙලාද බං? ආ නෑ සසමුන් වෙලා. වන් එකක් ඉන්නා 7800ක් තියෙනවා බොලවේ. ආ ආ හූ තප්පරේ පොඩි එකු හිමින් ගහපන්. Holy shit බං. එහෙම වදින්න පුළුවන්ද? ආ තොට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද? අයින් යන්න. ආ අපි නම් හරි මඤ්ඤොක්කා. කොහොමද? ඌට ඒ මල්ලා පුංචි ආච්චියේ මේ බං එනමි ඉන්නේ. ඔය එනමිගේ පොකවල් නෑ. එහෙම නෑ. එහෙම නෑ. එහෙම නෑ. කවුරු මුකුත් කිව්වේ නෑ. හරිද? ඔය ඇහිච්ච උන්ගේ කන් වල දෝෂ. කුණු හාර්පක් වගේ උන් ඇහිච්ච කන් වල දෝෂ. කරුණාකර කන් සුද්ධ කරගන්න. උඹලා පාරයෝ. ඕ දෝ කොහෙද? මැරියා. පාරයා. ලොවේ මං හිතන්නේ උඹලා කන් වල දෝෂ. ආච්චිට හාල් ගානවා මං මතක නෑ මං මයික් එක මියුට් කරලා දන්නේ නෑ කමක් නෑ. මේක රෙකෝඩ් වෙලා තිබ්බොත් YouTube දානවා නැත්නම් දාන්නේ නෑ. එච්චරයි. Get a medic up here! There they are! There ආන් අර හුයන්න උඩ ඉඳන් අරගෙන් ගහනවා. අර මං කිව්ව උඹලා කංගුල දෝෂ ඔය ඔය. කොහොම බෑ නේද නේද මේක බල්ලෙන් කංගුල දෝෂ. මගෙත් දැන් දෝෂ. මටත් දෝෂාරෝපණ වුණා. මූ අම්මා හාල් ගරන්න වඳින්නේ බොල කෙළියේ. හරි ඌට මං පිහියෙන් කෙළියා. Hurry! Get ගමනේ යා. the monsters armed! ගමනේ යා 35ක් ලෝඩ් වෙනවලු. අම්මට ඔන්න රතිඤ්ඤ දාන්නයි යන්නේ. අම්මට මචං මේක බට්ටෙක් නෙමේ මාටියක්. Move! නෙමේ මෝටාර් එකක්. Sheep! Now! කොහෙද The මං door's දැන් යන්න sealed! ඕන? Shoot the support beams! We can bring down the gantries! හරි. Yes! මොකක් හරි විපර්යාසයක් සිද්ධ වුණා මට මතක නෑ මේ මට පොඩි මතකයක් තිබ්බා මේක ගහ කලින් පාර සෙල්ලම් කරපු මොකක් හරි එකට වෙඩි තියන්න ඕනේ කියලා. මං වෙඩි තිබ්බා. ආ ආච්චිට හූනයි. ඒ ඒ කාලා ගන්නියා. Modern war! And who do we fight? Everyone! Everyone කවුද බං ඒ? ගෑනු ගාන ගහන් බං. ආ මුන් ගොඩ එන උඹලා ගොඩ වෙයන්. උඹලා තාතුට සකමුන් එනවා නේ බං. යකෝ මුන් මැරුන්නේ නෑ නේ බං. හරි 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 ගොඩ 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 ගොඩ. ඒ මෑ පුපුරනවා පුපුරනවා බං මේවා පුපුරනවා. ආ හරි හරි හරි. මම කෑවා. මම උයාගෙන ඔතාගෙනම කෑවා. අව් අපේ උන්. There they are! We have only two. හරි ගොඩ. ආවා ගැම්මත් නේ. හරි හරි. එහෙම වෙලා එහෙම වෙලා. එහෙම වෙලා හරි හරි. අපි ඔක්කොම ටික බිමට බැහැගත්තා. Go! ගෝ! අම්මට උඩු Destroyed. කොහොමද ඒකේ මේ ඌවා එක? Prevented it from falling into the hands of the British. ඇයි බං ඒ පුපුරපු එක ආයෙ පිපුරෙවෙමු? To think that the threat was over. මොකක් හරි සීන් එකක් It එන්න was ඇති. only after I was captured මොකක් and හරි එකක් sent එන්න to ඇති ඒක වැඩක් නෑ. that I learned of Dragovich's true ආන් ඒක intentions. ගිලා බැස්සා. He would die. අපරාධ යකඩ බඩු වලට වික්කනම් ගාණක් ගන්නත් තිබ්බ බං. මුන් ඒවා දන්නේ නෑ නේ බං ඉතින්. Mason, mission එක ඉවරද? listen to me. We මං are running හිතන්නේ, out of time, my friend. Mission එක හවුරයි. Can you trust your leaders to destroy ගොඩ ඉන්න බං. Or do you think they will use it? මගේ මතකේ හරිනම් මේ මිෂන් එක මෙතනින් ඉවර වෙන්න ඕනේ. මේ තව වෙලා තියෙන්න බෑනේ. They will use you as they used me. You must decide. නෑ තව ඉවර නෑ what you think is තව worth තියෙනවා මං කතා fighting කරනවනේ. for. සවාධානයෙන් අහගන්න. සාධුකාර දෙන්න. Kravchenko, Stein. These ආ සාධුකාරයක් දෙන්න. සාධු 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 සාධුකාරයක් දෙන්න. හරි. සාධුකාරයක් දුන්නා. මිෂන් එක ඉවරයි. එහෙනම් බොයිස් මං ගිහින් එන්නම්. සෙට් එකට බයි..